ஐ புவன் சுபதாசா எஸ்எல்இ சிவக் யூடியூப் சேனலுக்கிட்ட வாழாவ சாதரையன் பிலிகரணும் அது வீடியோக்கும் கதாகரணம் பலப்புறுத்து என்ன இலக்ட்ரிக் அயன் எக்கா கொஹமத ரிப்பேர் கரகான்னு கேள்வி ඉතින් අයන් එකේ එන්න පුළුවන් ප්‍රධාන දෝෂ කිහිපයක් අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා සහ අයන් එකේ තියෙන ප්‍රධාන කොටස් ටික සහ ඒවායෙන් සිදුවෙන කාර්යයන් අපි එකිනෙකට පැහැදිලිව අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඉතින් වැඩි විස්තර අවශ්‍ය නැහැ ඔයාලා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් ඉංජිනේරින් කැටගරි එක යටතේ ඉලෙක්ට්‍රික් උපකරණ රිපයර් කරන දැනුම ගන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා ඉතින් ඉලෙක්ට්‍රික් අයන් එක රිපයර් කරන හැටි අද වීඩියෝ එකෙන් ඉගෙන ගමු. හරියාලනේ මේ දවස්වල බහුලව පාවිච්චි වෙන ඉලෙක්ට්‍රික් අයන් වර්ගයක් ඔයාලට මම අරගෙන ආලා තිනවා. මේකේ ප්ලාස්ටික් හවුසින් එක මම මේ විදිහට අයින් කරගත්තා. වීඩියෝ එකේ පහසුව සඳහා ඔයාලට බැලු බැල්මට වෙන මේ කොටස් ටික විදුලි අයන් එකේ නැත්නම් ඉලෙක්ට්‍රික් අයන් එකේ බලා ගන්න පුළුවන්. මේක පිළිවෙලට අපි ඉගෙන ගමු මේකේ කොටස් ටික මොනවද සහ ඒ වායෙන් සිදුවෙන කාර්යයන් මොනවද කියලා. वायरिंग डायग्राम में मैं वीडियो का अतर पेहदली करना युवा को हेडेट मे विधि हेट वाले बलाकना पुलवा मेक एलिमेंट एम हीटर एक हीटर एकड़कराने वोल्टेज दिशी अति हेंग मैंने मे अग्र दिखड़ता मई हीटर एक विद्युबाधि सदा वायर संबंध कल तीन वगे प्रधान कुट साक्वा मैंने मे तम स्टार्ट हीटर एक विद्युमन हीटर एक उष्णते पालने तम मे तम स्टार्ट तीन वाल मेतन मे विधि करख वाला पुलवांग अदाल सेल्सियस अगेट मेक सेट पॉइंट इवागे प्रधान तवत् कोटसाखीट थर्मल फ्यूज अभी मिहदी हम पुलवांग मेक वोल्टेज देशीय तिहिंग क्रियात्मक एसी विधु संबंधक फ्यूज सह मेक सेल्सियस सुप्रीम देशीय पणहा मेकट तापे ऋतु मे हकी एंपियर दहायक थर्मल फ्यूज मेक बॉडी स्पर्शन विधि तम मेतन मे गोल्लो मेक इंस्टॉल कल तीयन मेक तीयन हीटर एक आरक्ष आवट इथिंग मे विधि हट वायरिंग डायग्राम मेक वाल बलागन पुलवांग प्लग टॉप के दला वायर तुना मे विधि हट इलेक्ट्रिक आयन कट सांबांध विनवा मेतन प्रधान अर्थक एलिमेंट के मन हीटर के बॉडी एकट स्पर्श विमा सिद्धुगल तीन आने अग्दाल इवागे प्रधान न्यूट्रल मे विधि हट हीटर के एक अग्रेकट एक हीटर एकट विद्यु दिशी बाधीन किलकुआ एक अग्रेकट प्रधान न्यूट्रल मे विधि संबंध करतीन एक लूप करगेन इंडिकेटर लैंप मेक नियोन बल्ब मेक तड़गरा वोलटेज दिशी हिंग डिरेक्ट न्यूट्रल के बल्ब लबादील तीन थिंग इवागेम पेस हेमनेता लाइव कनेक्शन मेहिदी प्रथम लबादील तीन थर्मल फ्यूज मुखद थर्मल फ्यूज अर तमय एलिमेंट विद्यु बेन्न ओने तो तमय आरक्ष आरक्षित भाव हरियट सिद्धवेन्े तीन थर्मल फ्यूज वाल वेलपोलिमें रूपये सीया वगे मुदल कट थी ये वगे में थर्मल फ्यूज अनेत के कलीम विद्युपमेनवा थर्म स्टार्ट तम स्टार्ट एक अग्रेकट मे विधि अने अग्दाल विधु वार संबंध कल तीन एक आउटपुट कनेक्शन कलीम अरगन तीन वार अग्दाल एलिमेंट के अनेत के वरट इति महित इहत संधान करा डिरेक्ट न्यूट्रेन एलिमेंट वगेम तम स्टार्ट हरह तमाइ लाइव कनेक्शन अनेत एलिमेंट के अग्रेट लभ्यने वगेम न्यून बल्ब कट ए लाइव कनेक्शन लभन एलिमेंट के लूप करगन न्यून बल्ब संबंध कल तीन थिंग ओन ओ विधि तम मेके वायरिंग डायग्राम तीन मंगीत वाल पेहदल अतिगेल थिंग प्रथम वाल मेक परीक्षा करना इलेक्ट्रिक अयन का परीक्षा करना मैंने मे विधि मल्टीमीटर या आधार परीक्षा करना पीलवेल मम्मीदी वाल पेहदल करना मल्टीमीटर के प्रतिरोध होने अगे ना अखंडता होने ओम्स परीक्षा करगा मैंने मे विधि ओम सिस्केल मल्टीमीटर हरवगेन इट पास अभी प्रथम मेहदी बलागा मे इलेक्ट्रिक आयन गलवान कलिंग वाले पुलवा प्लग टॉप परीक्षा करला मेके अतुलत वायर कैडिला तीन एमता थर्म स्टार्टिंग वायर विसांदीला तीन फ्यूज दोष सहित वेला तीन परीक्षा करें मे विधि टर्मिनल दिख ना टेस्ट पॉप दिख हरगेन लाकटॉप के लाइव सह न्यूट्रल की अग्र दिखट तिब्बट पास प्रतिरोधना ओम सी स्केल अट निगमने फुलवांग वाय संबंधता कैडी ने संबंध तीन की समय फ्यूज गीयोत् मे लाइव सह न्यूट्रल की अग्र दिखट संबंधता पेंदा नीने
සීරෝ තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට එතකොට සාමාන්‍ය නිගමනයකට එළගෙන්න පුළුවන් වයර් ඇතුලේ කැඩිලා තියෙනවා කියලා. ඉතින් ඔන්න ඔය සරල විදිහට චෙක් කරගැනීමේ හැකියාවක් තියෙනවා අයන් එක ඇතුළත ගලවන්නේ නැතුව. ඒ වගේම තමයි අනිත් පරීක්ෂා කරන පිළිවෙල තමයි වයර් එක පරීක්ෂා කරගන්න ඕනේ. මොකද මේකේ සාමාන්‍යයෙන් ගොඩ 1000ක් කියන්නේ ඇම්පියර් රේන්ජ් එක වැඩි උපකරණයක් හින්දා වයරයක ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ බලන්න ඕනේ මේ ප්ලග් ටොප් එකේ ඉඳලා මෙන්න මේ විදිහට ලයිව් සහ නියුට්‍රල් සහ එර්ත් කියන වයර් තුනම කැඩෙන්නේ නැතුව විදුලි අයන් එක ඇතුළටම සප්ලයි එක පැමිණෙනවද කියලා, ඒ කියන්නේ වයර් එක අඛණ්ඩතාවයේ තියෙනවද කියලා. මේ විදිහට ඔයාලට පරීක්ෂා කරන්න පුළුවන් ලයිව් කනෙක්ෂන් එක ප්ලග් ටොප් එකේ එක ප්‍රොබ් එකකට තියලා, අනිත් එක ඒ වයර් එකේ අග කෙලවරට තියලා පරීක්ෂා කරන්න පුළුවන්. ඒ වගේම එර්ත් එක, නියුට්‍රල් එක, ලයිව් එක කියන වයර් තුනම කැඩිලා නැද්ද කියලා ඔයාලට මෙන්න මේ විදිහට පරීක්ෂා කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා එන්න ඕනේ කෙලින්ම තර්මල් ෆියුස් එක වෙද. තර්මල් ෆියුස් එක පරීක්ෂා කරන්නේ කලින් විදිහම තමයි, ප්‍රතිරෝධය හොයන ස්කේල් එකට දාගෙන ෆියුස් එකේ අග්‍ර දෙකට, කෙලවර තියෙන අග්‍ර දෙකට ඔයාලට මල්ටිමීටරේ ටෙස්ට් බ්ලොක් දෙක තිබ්බට පස්සේ බලා ගන්න පුළුවන්. ෆියුස් එක හොඳයි නම් මේ විදිහට ප්‍රතිරෝධ අගයක් එහෙම නැත්නම් සම්බන්ධතාවයක් පෙන්නනවා. ෆියුස් එක පිලිස්සලා තියෙනවා නම් කිසිම සම්බන්ධතාවයක් පෙන්වන්නේ නැහැ. ඒ වගේම ඔයාලට මේ තර්මොස්ටාට් එක වැඩ කරන විදිහ මම පොඩ්ඩක් තවදුරටත් මේක තර්මොස්ටාට් එක ගලවලා සමීප රූප සටහන් මගින් පෙන්වන්නම්. ඒ වගේම තර්මොස්ටාට් එකෙන් ලැබෙන ලයිව් කනෙක්ෂන් එක එලිමන්ට් එකට ලැබෙනවද, එහෙම නැත්නම් තර්මොස්ටාට් එකේ අවුට්පුට් ටර්මිනල් එකට ලැබෙනවද කියලා මේ විදිහට මල්ටිමීටරේ ටෙස්ට් ප්‍රොබ් දෙක අර අග්‍ර දෙකට තියලා ඔයාලට පුළුවන් තර්මොස්ටාට් එක කරකවලා මේ විදිහට සම්බන්ධතාවයක් තියෙනවද නැද්ද කියලා පරීක්ෂා කරගන්න. ඉතින් ඔයාලට මේක දක්ෂිණාවර්තව සහ වාමාවර්තව කරවාගෙන ඔයාලට පුළුවන් කිසියම් තැනකදී මේ විදිහට සම්බන්ධතාවයක් පෙන්වන්න. ඔයාලට මේක කරකැව්වට පස්සේ සම්බන්ධතාවය පෙන්වන්නේ නැත්නම් තර්මොස්ටාට් එක ගලවලා අරගෙන බලන්න පුළුවන්. අර තහඩු කෑලි කීපයක් තියෙන ඒවා තමයි මෙතනදී එකතු වෙන්නේ. එතකොට තමයි සප්ලයි ගමන් කරන්නේ. ඒවත් පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඒ වගේම එලිමන්ට් එක වෙනම පරීක්ෂා කරනවා නම්, හීටර් එක වෙනම පරීක්ෂා කරනවා නම්, හීටර් එකේ අග්‍ර දෙකට මේ විදිහට ටෙස්ට් ප්‍රොබ් දෙක තියලා ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රතිරෝධ අගයක් පෙන්වනවද කියලා. හීටර් එක හොඳයි නම් ප්‍රතිරෝධ අගයක් පෙන්වන්න ඕනේ. එහෙම නැත්නම් අපි හිතනවා හීටර් එක පිලිස්සලාද කියලා. හීටර් එකේ එලිමන්ට් එක බොඩි එකත් එක්ක ස්පර්ශ වෙලා තියෙනවද නැත්නම් ග්‍රවුන්ඩ් වෙලා තියෙනවද, එලිමන්ට් එක ෂෝට් ද කියලා පරීක්ෂා කරන්න පුළුවන්. එක ටෙස්ට් ප්‍රොබ් දෙයක් එලිමන්ට් එකේ එක අග්‍රයකට තියලා අනිත් එක එර්ත් එකට නැත්නම් ඉලෙක්ට්‍රික් හීටර් එකේ බොඩි එකට තියලා පරීක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම තර්මොස්ටාට් එක ගලවලා ඔයාලට සමීප රූප සටහනක් මගින් මේක තවදුරටත් පැහැදිලි කරන්නම්. මෙන්න මේ විදිහට තමයි, මෙන්න මෙතන තමයි ලයිව් කනෙක්ෂන් එක ප්‍රථමව පැමිණෙන්නේ. අවුට්පුට් කනෙක්ෂන් එක තියෙන්නේ මේ පැත්තේ. ඔන්න ඔය අග්‍ර දෙකට තමයි වයර් සම්බන්ධ වෙලා තිබ්බේ. ඉතින් තර්මොස්ටාට් එක කරකවලා ඔයාලට සමීප රූප සටහන බලා ගන්න පුළුවන්. මේ තහඩු කෑලි උඩට පල්ලෙහාට තදවීමක් සිදු වෙනවා. මෙතන තියෙන තඹ තහඩු කෑලි දෙකක්. ඉතින් ඒ තහඩු කෑලි දෙක ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මෙතන තියෙන බයිමෙටල් ස්ට්‍රිප් එකෙන්. මේක ස්පර්ශ වෙනවා හීටරයට. මේක සාමාන්‍යයෙන් උෂ්ණත්වය වැඩි වෙනකොට මේක ප්‍රසාරණය වීමක් සිදු වෙනවා. ඉතින් තහඩු උෂ්ණත්වයේදී ප්‍රසාරණ වීමක් සිදු වෙන හින්දා මෙන්න මේ විදිහට මේ තහඩු කෑලි ප්‍රසාරණය වෙනකොට අර කන්ටැක්ට් වෙලා තියෙන නැත්නම් ස්විච් වෙලා තියෙන තහඩු කෑලි ඈත් වීමක් සහ ලං වීමක් සිදු වෙනවා. තහඩු කෑල්ල ප්‍රසාරණය වෙනකොට මෙන්න මෙතන තියෙන කන්ටැක්ට් පොයින්ට් එක ඈත් වීමක් සිදු වෙනවා. එතකොට ඈත් වුණාට පස්සේ අර ලැබෙන ලයිව් කනෙක්ෂන් එක එහා පැත්තේ අග්‍රයට ගමන් කරන්නේ නැහැ. අන්න එහෙම තමයි මේක තර්මොස්ටාට් එක ඔෆ් වෙන්නේ. ඒ කියන්නේ මේකෙන් සිදු වෙන්නේ මේ බයිමෙටල් ස්ට්‍රිප් එක රත් වෙලා ප්‍රසාරණ වීමෙන් තමයි මේක සම්බන්ධතාවය සහ විසන්ධි වීම කියන කාර්යයන් දෙක සිදු වෙන්නේ. ඉතින් ඔයාලට තර්මොස්ටාට් එකත් වෙනම වෙළඳ පොළේ මිලදී ගන්න පුළුවන්. තර්මල් ෆියුස් එකත් වෙනම වෙළඳ පොළේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝස් බලන්න දිගින් දිගටම එකතු වෙන අපේ SLE Civic YouTube channel එකට subscribe කරන මෙන් ඉල්ලා සිටිනවා.